ආයුබෝවන් කියලා පිළිගන්නවා. අදත් යාළුවෝ හැමෝම පහුගිය වීඩියෝ වලදී මම කතා කරා ස්කේල් එකක් කියන්නේ මොකද්ද? ස්කේල් හොයාගන්නේ කොහොමද? ඒ වගේම ටෝන් සෙමිටෝන් කියන්නේ මොනවද? ටෝන් සෙමිටෝන් භාවිතා කරලා ස්කේල් හොයාගන්නේ සහ කෝඩ් හොයාගන්නේ කොහොමද කියලා මම කලින් වීඩියෝ වලදී කතා කරා. අද වීඩියෝ එකේ කතා කරන්නේ රිලේටිව් මයිනර් සහ රිලේටිව් මේජර් කියන්නේ මොනවද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයාලා channel එකට අලුත් නම් channel එක subscribe කරන්න, ඒ වගේම bell icon එක click කරන්න, ඒ වගේම කලින් තියෙන වීඩියෝ දෙක බැලුවේ නැත්නම් ඒ ටික බලලා එන්න. ඒ වගේ link තියෙනවා description එකේ, නැත්නම් මෙතනින් playlist එකේ link එක යනවා. ඔයාලට පුළුවන් ඒක ගිහිල්ලා බලලා එන්න. අනිවාර්යෙන් ඒක බලලා මේ වීඩියෝ එකට එන්න, නැත්නම් මේ වීඩියෝ එකේ කියලා දෙන දේවල් තේරෙන්නේ නැති වෙයි. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මොකද්ද මේ රිලේටිව් මයිනර් කියන්නේ? එහෙම නැත්නම් මොකද්ද මේ රිලේටිව් මේජර් කියන්නේ? අපි දන්නවා රිලේටිව් කියන වචන ගත්තාම අපේ නෑදෑයෝ වගේ. එහෙම නැත්නම් අපේ හිතවතුන් වගේ. ඒ කියන්නේ යම්කිසි සම්බන්ධයක් තියෙනවා තව කෙනෙක් එක්ක. දැන් මේ රිලේටිව් මයිනර් සහ රිලේටිව් මේජර් ගත්තාමත් ඔහොම සම්බන්ධයක් තමයි මේකෙදි කියවෙන්නේ. ඒ කියන්නේ මේජර් ස්කේල් එකක් ගත්තාම යම්කිසි මේජර් ස්කේල් එකක් ගත්තාම ඒ මේජර් ස්කේල් එකට අදාළව ඒ මේජර් ස්කේල් එක ඇතුළේ තියෙන යම්කිසි සර කණ්ඩායමක්, අර මම කලින් වීඩියෝ එකේදී කිව්වනේ යම්කිසි සර කණ්ඩායමක් රටාවකට හැදිලා ස්කේල් එකක් හදනවා කියලා. දැන් මේ ස්කේල් එක ඇතුළේ ඉන්න සර ටික ඒ රටාවට නැතුව වෙන රටාවකට, ඒ රටාවට නැතුව ඒ සර ටිකම වෙනත් ස්කේල් එකක ඉන්නවා. ඒ කියන්නේ මේජර් ස්කේල් එකේ ඉන්නවා නම් සර 8ක් රටාවකට, ඒ සර 8ම වෙන රටාවකට මයිනර් ස්කේල් එකෙත් ඉන්නවා. ඔන්න ඔහම මේජර් ස්කේල් එකේ ඉන්න ටික මයිනර් ස්කේල් එකේ ඉද්දි ඔන්න ඔවට අපි කියනවා රිලේටිව් ස්කේල් කියලා. ඒ කියන්නේ මේජර් ස්කේල් එකේ ඉන්න සර ටිකම මයිනර් ස්කේල් එකේ ඉන්නවා නම් අපි කියනවා රිලේටිව් මයිනර් ස්කේල් කියලා. මයිනර් ස්කේල් එකේ ඉන්න ටිකම මේජර් ස්කේල් එකේ ඉන්නවා නම් අපි කියනවා රිලේටිව් මේජර් ස්කේල් කියලා. ඉතින් ඔය විදිහට මේජර් මයිනර් වල රිලේටිව් ස්කේල් තියෙනවා. ඉතින් උදාහරණයක් කිව්වොත් එහෙම C මේජර් ස්කේල් එකේ අපි දන්නවා C D E F G A B කියන සාමාන්‍ය අපි පාවිච්චි කරන සරිගම පද නිසා සර ටික තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ওই ටිකම තමයි A මයිනර් ස්කේල් එකේ බැලුවොත් එහෙම A මයිනර් ස්කේල් එකෙත් පාවිච්චි වෙන්නේ. A මයිනර් ස්කේල් එකේ වෙනස තියෙන්නේ පටන් ගන්න එහෙම නැත්නම් රූට් නෝට් එක වෙන්නේ A එක C එක නෙමෙයි. C එක වෙන්නේ C මේජර් ස්කේල් එකේනේ. A මයිනර් එකේ වෙන්නේ A එක තමයි රූට් එක. හැබැයි පාවිච්චි වෙන්නේ C මේජර් එකේ තියෙන සරම තමයි. එතකොට එහෙම එකකට එකක් ගැලපෙන සර තියෙන ස්කේල් දෙකක් අපිට එහෙම රිලේටිව් මේජර් හෝ රිලේටිව් මයිනර් කියලා හඳුන්වන්න පුළුවන්. අපි බලමු කොහොමද මේ රිලේටිව් මේජර් සහ රිලේටිව් මයිනර් ස්කේල් හොයාගන්නේ කියලා. මොකද සර තියෙනවා වෙන වෙනම හොයන්න ගියොත් මේක ගොඩක් අපහසු ගැටලුවක් වෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ රිලේටිව් මේජර් එහෙම නැත්නම් රිලේටිව් මයිනර් ස්කේල් ලේසියෙන් හොයාගන්නේ කියලා. සුපුරුදු පරිදි මම ලියා ගන්නවා C ක්‍රොමැටික් ස්කේල් එක. C ක්‍රොමැටික් ස්කේල් එක කියන්නේ අපි දන්නවා අපේ සර 12. C වලින් පටන් ගත්තාම ඊළඟ ඔක්ටේව් එකේ C වෙනකන් තියෙන සම්පූර්ණ සර 12. ඒක මම කලින් වීඩියෝ වල කතා කරලා තියෙනවා. ඉතින් මම C ක්‍රොමැටික් ස්කේල් එක මෙහෙම ලියා ගන්නවා. C D flat D E flat E F F sharp G A flat A B flat B. ඔන්න තියෙනවා අපේ ක්‍රොමැටික් ස්කේල් එක. දැන් මේ ක්‍රොමැටික් ස්කේල් එක තමයි මේ තියෙන්නේ. දැන් අපිට මේකෙන් ඕනම මේජර් ස්කේල් එකක් හදා ගන්නත් පුළුවන්, ඕනම මයිනර් ස්කේල් එකක් හදා ගන්නත් පුළුවන්. දැන් අපි ගාව තියනවා කියලා හිතමුකෝ මේජර් ස්කේල් එක. අපි දැන් මේ හදාගත්තේ මේජර් ස්කේල් එකක් තියෙනවා. මේජර් ස්කේල් හදා ගන්න හැටි ගැන වීඩියෝ එකේ මෙතන ලින්ක් එක තියෙනවා. ඔයාලට පුළුවන් ගිහලා බලන්න. මේජර් ස්කේල් එක අපි හදාගමු. අපි ඉස්සෙල්ලාම මේකෙත් C ක්‍රොමැටික් එකෙන් C මේජර් ස්කේල් එක ගමු. සරලයි. C D E F G A B. මේක තමයි C මේජර් ස්කේල් එක. දැන් මම කිව්වා මේජර් ස්කේල් එකට අනිවාර්යෙන් රිලේටිව් වෙන මයිනර් ස්කේල් එකක් තියෙනවා. ඒක හොයාගන්න ක්‍රමයක් තමයි අපි දැන් කතා කරන්නේ. මේක හොයාගන්න ලේසිම ක්‍රමය තමයි C එකනේ අපේ රූට් එක. දැන් මෙයා ගිහලා අපි සෙමිටෝන් 3ක් පස්සට බලනවා. අනිවාර්යෙන් C එක තියෙන තොර මෙතනනේ. මෙයා ගිහලා සෙමිටෝන් 3ක් අපි පස්සට බලමු. සෙමිටෝන් 3ක් පස්සට. 1යි 2යි 3යි. අන්න ඒක අපිට හම්බෙනවා. ඒක තමයි හම්බෙන්නේ. දැන් මෙයාගෙන් පටන් ගත්තේ. දැන් මෙයා මේජර් නම් අනිවාර්යෙන්ම අපේ රිලේටිව් එක්කන ඇවිල්ලා මයිනර් වෙන්න එපා. මෙයා මේජර් නම් අනිවාර්යෙන් අපේ රිලේටිව් එක්කන මයිනර් වෙන්න. ඒතකොට මෙයා අනිවාර්යෙන්ම A මයිනර් වෙන්න ඕනේ. A මේජර් කියන්න බෑ. මෙයා ක්‍රොමැටික් එකෙන් ගත්තාම මෙයා A මයිනර්. මොකද මේජර් එකේ රිලේටිව් එක තමයි හොයන්නේ. හරි. රිලේටිව් එක මයිනර්. අපි දැන් මයිනර් ස්කේල් එක ලියාගෙන බලමු හරිද කියලා බලන්න. A එක ගන්නවා. ඊට පස්සේ B එක ගන්නවා. ඊට පස්සේ C එක ගන්නවා. ඊට පස්සේ D එක ගන්නවා. E F G A. මෙතන C එක වගේ A. මෙතන C එක දාගන්නවා 8ක් වෙන්න. ඒතර වෙන්න මෙතනත් 8ක් තියෙනවා. හරිනේ. සර් ඒකට එකක් ගැලපෙනවා. කිසිම වෙනසක් නැහැ මේ. A එක තියෙනවා මෙතන, B එක තියෙනවා මෙතන, C එක තියෙනවා මෙතන, D එක තියෙනවා මෙතන, E එක තියෙනවා මෙතන.
F එක තියෙනවා මෙතන සහ G එක නැත් තියෙනවා මෙතන A එක තියෙනවා මෙතන. මේකේ තියෙන හැම සරයක්ම ඒ විදිහටම මයින් එකෙත් තියෙනවා වෙනස තියෙන්නේ පටන් ගන්න රූට් නෝට් එක වෙනස්. පටන් ගන්න රූට් නෝට් එක වෙනස් තින්දා මේකේ අර අපි ගත්ත ෆෝමියුලා එකත් එක්ක හදාගත්තාම මයින් ස්කේල් එක එන්නේ. මේ දෙක නෙමෙයි. එතකොට මේ මේජ් එකේ රිලේටිව් මයින් එක තමයි මේ තියෙන්නේ. එතකොට ඔය මං කීව විදිහට ඕනම මේජ් එකක මයින් ස්කේල් එක හදාගන්න පුළුවන් ආපස්සට සෙමිටෝන් 3යි. සෙමිටෝන් 3යි. මේ 3s කියලා කිව්වේ සෙමිටෝන් 3ක් රින කිව්වේ ආපස්සට ගන්න කියන එක. මේ විදිහට ආපස්සට ගත්තාම අපිට ඕනම මේජ් ස්කේල් එක මයින් ස්කේල් එක හදාගන්න පුළුවන්. දැන් අපි හදාගත්තේ මේජ් එකේ මයින් එක තමයි හොයාගත්තේ. දැන් අපි ගාව තියෙනවා හිතන්නකො මයින් ස්කේල් එක. අපි දන්නේ නැහැ මේජ් එක මොකක්ද කියලා. අපිට දැන් මේජ් එක තමයි හොයාගන්න ඕනේ. අපි දැන් මේජ් එක හොයාගන්න විදියක් බලමු. මේ විදිහට මම මේජ් ස්කේල් එක මකා ගන්නවා. මේජ් ස්කේල් එක මකාගෙන දැන් අපි ගාව තියෙනවා මයින් එක. හරි. අපි ගාව මයින් ස්කේල් එකක් තියෙනවා. අපි ගාව මයින් ස්කේල් එකක් තියෙනවානේ. දැන් අපිට ඕනේ මෙයාගේ මේජ් ස්කේල් එක මොකක්ද කියලා හොයාගන්න. මෙයාගේ මේජ් ස්කේල් එක හොයාගන්න ලේසි. අපිට පුළුවන් මයින් ස්කේල් එක ගිහලා 3ක් අඩු කරා වගේම ඉස්සරහට 3ක් බලන්න. ඔන්න 1යි 2යි 3යි. හරි. C එක ඇවිල්ලා තියෙනවා. ඕක තමයි ලේසිම ක්‍රමය. මේ රිලේටිව් මේජ් සහ රිලේටිව් මයින් එක හොයාගන්න. මේක ඕනම ස්කේල් එකකට අදාළයි. ඕනම මේජ් ස්කේල් එකකින් මයින් එක හොයාගන්නත් ඕනම මයින් ස්කේල් එකකින් මේජ් එක හොයාගන්නත් මේකෙන් බොහොම පහසුවෙන් පුළුවන්. ඒ වගේම තව ක්‍රමයක් තියෙනවා මේක හොයාගන්න. ඒකත් මම කියලා දෙන්නම්. දැන් ඔයාලා දන්නවා මේ තියෙන අපේ ක්‍රොමැටික් ස්කේල් එක. මේක අපිට ඕනම මේ ක්‍රොමැටික් ස්කේල් එක හදාගන්න පුළුවන්. ඕනම ක්‍රොමැටික් ස්කේල් එක රූට් නෝට් එකේ ඉඳලා ඉදිරියට ටෝන් 4යි සෙමිටෝන් 1ක් හෝ සෙමිටෝන් 9ක් දෙකම එකයි. ටෝන් 4ක් කියන්නේ ඇවිල්ලා සෙමිටෝන් 8ක්. සෙමිටෝන් 8යි ඊළඟ සෙමිටෝන් එක තුනම සෙමිටෝන් 9. ඒ විදිහට සෙමිටෝන් 9ක් හෝ ටෝන් 4යි සෙමිටෝන් එකක් ඉදිරියට ගියාම මේක තනි ස්කේල් එකෙන් මෙහෙම කර හැකි. අර ඉස්සෙල්ලා වගේ ආපස්සට බලන්න නැතුව මම මේ කරන දේ කියන්නේ. 9ක් එහෙම ඉස්සරහට ගියාම අපිට හම් වෙනවා එයාගේ මයින ස්කේල් එක. ඒ කියන්නේ මේජ් ස්කේල් එකට අදාළ රිලේටිව් මයින් එක හොයාගත්ත හැකි. එහෙම ගියාම ඉතින් මේ විදිහට අපි යනවා ඉස්සරහට බලමු. දැන් අපි දන්නවා C මේජ් ස්කේල් එක මොකක්ද කියලා යමුතුෙන් කියන්න ඕනේ නැහැ. C මේජ් ස්කේල් එක කියලා 9ක් යමු ඉස්සරහට සෙමිටෝන් 9ක් 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි. හරිනේ. ඔන්න C මේජ් එක කෙනා ඉන්නවා මෙතන. එයාට රිලේටිව් එක ඇවිල්ලා A මයින ස්කේල් එක ලියන්න ඕනේ නැහැ බොරුවට. ඒක හොයාගන්න පුළුවන් නේ. අපි බලමු ඔය විදිහටම D එකටත් කවුරු එක්කෙනෙක් ඉන්න බෑ. අපි බලමු D එක කවුද කියලා. D මේජ් එකේ ඉන්නවා මෙන්න මෙහෙම. අපි මෙයාගෙන්ලා බලමු සෙමිටෝන් 9ක් ඉස්සරහට 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි. මෙන්න මෙයා. D මේජ් එකට අදාළ රිලේටිව් මයින් ස්කේල් එක මොකක්ද? B මයින ස්කේල් එක. අපි බලමු මේ කතාව ඇත්තද කියලා. D එකට අදාළව මෙයා හරියටම හරියද කියලා අපි බලමු. අපි දන්නවා D මේජ් ස්කේල් එක කොහොමද හොයාගන්නේ කියලා. D මේජ් ස්කේල් එකේ රූට් එක ඉස්සෙල්ලා ලියා ගන්නවා. ටෝන් එකක් යනවා. හරිද? නැවත ටෝන් එකක් යනවා F sharp. ඊට පස්සේ සෙමිටෝන් එකක් යනවා G, නැවත ටෝන් එකක් යනවා A, නැවත ටෝන් එකක් යනවා B, නැවත ටෝන් එකක් යනවා D flat, සෙමිටෝන් එකක් යනවා T. මෙන්න ඉන්නවා අපේ D මේජර් ස්කේල් එක. අපි B මයිනර් එකේ ස්කේල් එක ලියාගමු. B මයිනර් එකේ ස්කේල් එක ලියාගද්දී අපි දන්නවා රූට් එක වෙන්නේ B. මයිනර් ස්කේල් එකේ ෆෝමියුලා එකත් මම ඔයාලට කියලා දීලා තියෙනවා. මයිනර් ස්කේල් එකේ ෆෝමියුලා එකේ රූට් එක ඊට පස්සේ ටෝන් එකක් යනවා. ටෝන් එකක් කියන්නේ ඇවිල්ලා D flat එකක්, ඊට පස්සේ සෙමිටෝන් එකක් යනවා D එකක්, නැවත ටෝන් එකක් යනවා E එකක්, නැවත ටෝන් එකක් යනවා F sharp එකක්, ඒ වගේම නැවත සෙමිටෝන් එකක් එනවා G එකක්, නැවත ටෝන් එකක් එනවා A එකක්, නැවත ටෝන් එකක් එනවා B එකක්. ඔන්න අපේ B මයිනර් එක ආවා. ඔන්න ඒ වගේම අපේ D මේජ් එකක් තියෙනවා. දැන් බලන්න D මේජ් එකේ තියෙන සර ටිකම නෙමේද අපේ B මයිනර් එකෙත් ඇවිල්ලා තියෙන්නේ. රූට් නෝට් එක වෙනස්. ඒක තන්දරේ වැඩක් නැහැ. හැබැයි ඒක තියෙන්නේ එකම සර ටික. මේ B එක තියෙනවා මෙතන, D එක තියෙනවා මෙතන, E එක තියෙනවා මෙතන, D flat එක තියෙනවා මෙතන, F එක තියෙනවා මෙතන, F sharp එක තියෙනවා මෙතන, G එක තියෙනවා මෙතන, ඒක තියෙනවා මෙතන, B එක තියෙනවා මෙතන. අර මේජ් ස්කේල් එකේ ඇවිල්ලා තියෙන සියලුම සර ඒ විදිහටම මයිනර් ස්කේල් එකේ ඇවිල්ලා තියෙනවා. හැබැයි ඒක අර වෙනසක් තියෙනවා. මේක රූට් නෝට් එකෙන් පටන් ගන්න ගින්ද වෙනස් වෙනවා. එතකොට මෙන්න මේ විදිහට මේජ් ස්කේල් එකට අදාළව මෙහෙම එකම සොර එන මයිනර් ස්කේල් එකක් අනිවාර්යයෙන්ම තියෙනවා. හැම මයිනර් ස්කේල් එකකටම එකම සොර එන මේජ් ස්කේල් එකකුත් අනිවාර්යයෙන්ම තියෙනවා. මෙන්න මෙහෙම
එකකට එකක් ස්වර ගැලපෙන රටාව වෙනස් වුණත් එකකට එකක් ස්වර ගැලපෙන මේජයකට මයින් එකක් තියෙනවා අපි කියනවා ඒක රිලේටිව් මයින් එකක් කියලා. එතකොට ඒ විදිහට හැම ස්වරයක්ම ගැලපෙන මයින් එකකට මේජ් එකක් තියෙනවා නම් අපි ඒකට කියනවා රිලේටිව් මේජ් එකක් කියලා. ඉතින් මේ ක්‍රමයට ගත්තාම අර මං කියපු ක්‍රම දෙකටම බැලුවා කියන්නේ සෙමිටෝන් 3ක් පස්සට ගිහිල්ලා බලන්නත් පුළුවන් සෙමිටෝන් 3ක් ඉස්සරහට ගිහිල්ලා බලන්නත් පුළුවන්. සෙමිටෝන් 9ක් එහෙම නැත්නම් ටෝන් 4යි සෙමිටෝන් එකක් ඉස්සරහට ගිහිල්ලා බලන්නත් පුළුවන්. ටෝන් 4යි සෙමිටෝන් එකක් පස්සට ගිහිල්ලා බලන්නත් පුළුවන්. ඒ බැලුවාම අපිට ඕනම මේජ් ස්කේල් එකක රිලේටිව් මයින් එකත් ඒ වගේම ඕනම මයින් ස්කේල් එක රිලේටිව් මේජ් එකත් හොයාගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේ මට ඕනුනේ මෙන්න මේ විදිහට රිලේටිව් මයින් එක සහ රිලේටිව් මේජ් එක කොහොමද අපි හොයාගන්නේ කියලා දෙන්න. මම හිතන වීඩියෝ එක ඔයාලට තේරෙන්නේ නැති කියලා. නොතේරුණ දෙයක් තියෙනවා නම් ඒ වගේම මගේ අතින් අතපසු වෙච්ච දෙයක් තියෙනවා අනිවාර්යෙන් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මතක් කරනවා වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක තව කෙනෙක්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මතක් කරනවා channel එකට අලුත් නම් channel එක මෙතන subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. එහෙනම් තව වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.